සාමාන්‍ය කම්බියන කම්බිය නම් ඇදෙන්න ඕන දෙකයි. ඒ කියන්නේ අර රෝඩ් එකේ තියාගෙන ඉන්නකොට ටැග් සීටින් ගන්න එක විනාඩි 6යි. මේක වෙනස මීටර් දෙකයි. ඒකේ දිනවනම් ඇදෙන්න දින ගන්න තමයි. මේක ගැලවිලා આવොත් මේක තමයි. ගැලවිලා කියන්නේ මේක ඇදෙන්න පුළුවන් ප්‍රමාණය ආවද? Not enough. Yes, then. Huh? Ada baik. Panah yata ti. Panah yata.